අයියේ. ඔව් මල්ලි. මේ බයික් එක පොඩ්ඩ අවුල් කියන්නේ. ආ නෑ අයියේ, මේ වතුරට පොඩ්ඩක් අහු වුණා. මං ඉතින් පොඩ්ඩක් ගලවලා බැලුවා. මේ දැන් ස්ටාර්ට් වෙන්නේ නෑ. යෝ උඹලත් ඉතින් දන්නේ නැති මගුල් කරනවා. ඉඩත් නැහැ. කමක් නෑ ඔතනින් දාලා යනවා. එනවා සතියෙන් එනවා මං හදලා දෙන්නම්. අයියේ මොකද අත්තේ? ආ මම බයික් එක බං ගැලවුවා මල්ලි මේ. තාම ලෙඩේ පොඩ්ඩක් මේ අවුල් මේ. තව සතියකින් විතර එන්න. ඈ? මේ මේ මම එදා දාපු තැනම නේ තියෙන අනික මේ. ඇණයක්වත් බුරුල්ලා නෑ නේ. බලු පාරක් නෑ. මල්ලි මේක CBR එකක්. උඹලා කඩා ගන්නයි අපි හදන්නේ. උඹලා හිතුවද මේ අපි අතින් දාලා හදන්නද මේවා? සතියෙන් එනවා. ඕන්න හදලා දෙන්නම් නැත්තම් අරන් යනවා. ෂුවර් එක සතියකින් දෙනව නේද? හරි හරි මම හදලා දෙන්නම් පුළුවන් නෑ. හරි හරි. ආ අයියේ. ආ මල්ලි. බයික් එක හැදුවද? බයික් එකද? දාන්න බැරි සීන් එකක් තියෙන මං දැන් බැලුවේ ඒකයි. එන්ජින් එකක් ගිහිල්ලා වගේ මල්ලි. ලක්ෂ 6ක් විතර අතේ තියාගන්න මං වැඩේ කරලා දෙන්නම්. ලක්ෂ 6ක් නේ. ගොඩ දාන්න පුළුවන් වෙයි නේ. ලක්ෂ 6ක් ලැස්ති කරන්න මං කරලා දෙන්නම්. අබ්බා මං කරලා දෙන්නම්. ලක්ෂ 6ක්. නෑ මේකේ මේ ප්ලග් එක තිබ්බා මට ඇද යට තියලා හම්බුණා. මං හිතන්නේ මට ඒක දාන්න අමතක වුණා. පොඩ්ඩක් ප්ලග් එක දාලා බලන්න මොකද වෙන්නේ කියලා. ප්ලග් එක හයි කරේ නැද්ද? හරි හරි මල්ලි. මං නිකන් හදලා දෙන්නම්. ඇත්තද? නිකන් හදලා දෙනවද? තොට මම.